Hi everyone, this is Amaya and you're with Amaya's Charms. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ space saving hacks in your kitchen. Kitchen එකේ අපි කොහොමද තියෙන පොඩි ඉඩ ප්‍රමාණයෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්නේ? How to utilize your maximum space in your kitchen. Kitchen එක කියන එක අපි හැමෝටම බොහොම වැදගත්. It's very vital to your entire house. එක එක විදිහේ kitchens තියෙනවා. දැන් අපේ ගෙදර open plan kitchen එකක්. ඒ කියන්නේ මේ තියෙන්නේ අපේ kitchen එක. Whereas this is our living room. මේ මගේ ඉස්සරහා කෙලින්ම තියෙන living room එක. මැදින් බිත්තියක් යන්නේ නැහැ. ඒක මේ රටවල් වල තියෙන අලුත් trending විදිහක්. ඉතින් එතකොට open plan kitchen එකක් වුණාම මගේ kitchen එක හැම වෙලේම පිළිවෙලට පිරිසිදුවට තියෙන්න ඕනේ. නැත්නම් living room එකට සාලෙට ඒක පේනවා. So because of being an open plan, I have to keep my kitchen very clean and tidy, otherwise it will look very yucky to the living room. If there's any guests, it'll look very ugly, because if your kitchen is messy, then your guests will see all the nitty gritty stuff what's happened in the kitchen. Guest la කවුරුහරි ආවොත් living room එකට එන්නේ. එතකොට kitchen එක අපිලිවෙලට අපිරිසිදුට තිබුණොත් ඒ ඔක්කොම පේනවා. ඉතින් ඒ හින්දා kitchen එක පිරිසිදුට තියාගන්න එක, පිළිවෙලට තියාගන්න එක මම හැම වෙලේම කරන දෙයක්. දැන් අපේ ගෙදර kitchen එක design කරද්දී මම කිව්වා මට overhead cupboards ඕන කියලා. I said particularly that I need overhead cupboards in the kitchen because then we are using up the vertical space. මේ උඩට ගිහිලා තියෙන ඉඩත් අපි ප්‍රයෝජනයට ගන්නවා. ඉතින් ඒ හින්දා උඩට overhead cupboards දැම්මා, whereas down අපි ගොඩක් වෙලාවට cupboard සහ දාන්න පුළුවන් හැමතැනම drawers දැම්මා. Like drawers, then you can pull out rather than opening the cupboard and digging inside the cupboard. Drawer එකක් දැම්මාම drawer එක ඉස්සරහට එනවා. එතකොට ඒකේ තියෙන දේවල් බලන්න ලේසි cupboard එකක් අස්සේ රිංගනවට වඩා. ඉතින් ඒ හින්දා මගේ kitchen එකේ drawers දාන්න පුළුවන් හැම තැනම අපි drawers දැම්මා. and අනිත් ඒවා cupboards දැම්මේ. මම පෙන්නන්නම්. එන්න බලමු. දැන් cupboard එකක් ගත්තොත් ඇත්තටම මේ cupboard එකේ දැන් මෙතන මැද shelf එකක් තියෙනවා. There's a shelf on the cupboard and ඒත් මට උස වැඩි. So to maximize the vertical space මගේ මේ උසින් උපරිම ප්‍රයෝජනය ගන්න මම කරේ මෙහෙම shelf riser එකක් තියපු එක. ඉතින් මේ shelf riser එක නිසා මේ ඉඩ දෙගුණයක් වෙලා තියෙනවා. යටම තියෙන එක අදින්න මම මේ ඔක්කොම උඩ තියෙන බඩු අදින්න ඕනේ නැහැ. You don't need to pull out all the stuff to access the very bottom one if you have a shelf riser. එතකොට මේ උඩ තියෙන ටික මට උඩ වෙනම ගත හැකි, යට තියෙන ටික මට වෙනම ගත හැකි. ඒකම තමයි උඩ එකටත් මම apply කරලා තියෙන්නේ. See that? තවත් shelf risers පාවිච්චි කරපු වෙලාවක් තමයි මේ. මෙතන තියෙන්නේ අපි එදිනෙදා කෑමට පාවිච්චි කරන දේවල්. පිඟන් ගොඩක් තියෙන ඇත්තටම අපි dish washer එක පාවිච්චි කරන නිසා එතකොට අපිට ඇත්තටම මේ වතුර ඉතිරි වෙනවා. අපි ඔස්ට්‍රේලියාව කියන්නේ one of the driest continents, second driest continent. මේ වියලිම ලෝකේ දෙවනියට වියලිම මහද්වීපේ. හින්දා වතුර පරිස්සමෙන් පාවිච්චි කරන එක අපි හැමෝගෙම වගකීමක්. ඒක අති හොදන්න ගියොත් එහෙම ගොඩාක් වතුර waste වෙනවා. ඒ හින්දා dish washer එක දානවා. ඒ හින්දා අපි එකපාර පිඟන් ඔක්කොම ටික දාලා තමයි dish washer එක load කරන්නේ. දැන් මම කියන්න ගියේ දැන් මේ curry dishes ටික දැන් මේවා මෙහෙම තියෙනවා. And on top of that there's other curry dishes, small ඒවා එතන තියෙනවා. එතකොට නැත්නම් මේක මෙහෙම යට තිබ්බොත් මේ අටම එක ගන්න සෑහෙන වෙලාවක් යනවා මට. ඉතින් ඒ හින්දා මෙන්න මේ විදිහට තමයි shelf risers ටික මම පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට cupboard එකක මේ ඊට උඩ තට්ටු වල තියෙන්නේ මේ less used items. ඒ කියන්නේ වැඩිපුර පාවිච්චි කරන්නේ නැති ඒවා. ඒ කියන්නේ අර tubs වල තියෙන්නේ මේ පික්නික් යනකොට ගන්න බඩු නිකම් party cups එනේ වගේ ඒවා. ඉතින් ඒ හින්දා ඒවා උඩට දාලා තියෙනවා. ඒවා මේ වැඩි පාවිච්චි කරන්න ඕනේ නැති නිසා. මේ තියෙන්නේ මගේ pantry එක. This is my open pantry.
ෂෙල්ෆ් රයිසස් පාවිච්චි කරපු තවත් වෙලාවක් තමයි මේ පැන්ට්‍රි ෂෙල්ෆින්. කියන්නේ දැන් මේ ෂෙල්ෆ් එකේ උඩ තව ඩබල් කරගන්න තමයි මේ ෂෙල්ෆ් රයිසස් පාවිච්චි කරේ. ඉතින් එතකොට මට රෝස් දෙකක් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මම පැන්ට්‍රි එකෙත් ෂෙල්ෆ් රයිසස් ටික මේ යූස් කරේ. කිචන් එකට මට නැතුවම බැරි මගේ යාළුවා තමයි මේක ලේසි සූසන් එක. or else you can call it as storage turnables. මේක ලොකු space saving item එකක්. මොකද මෙහෙම දැම්මම you can reach that the things are at the back of your surface. මොකද මෙහෙම රිංගන්න නැතුව මෙහෙම ගන්න පුළුවන්. ඉතින් මම මෙතන ලේසි සූසන්ස් 3ක් තියලා තියෙනවා. මෙතන තියෙන්නේ නිකන් chia seeds, flax seeds, those kind of things, and these are my homemade curry powders. මම මේ ගෙදර හදපු 3-5 ජාති ටික. ඔය ගරම් මසාලා, chicken curry powder, කළු කුඩුවක් ඒවා, බිරියානි මසාලා. මෙතන තියෙන්නේ පුතාගේ මේ ලොලිස් ටික. උයි ඉඟුරු දෝසි ඒවා ඒවත් මේ ගෙදරට ගේන මේ ඔලිව්ස් කියන ජාස් වල දාලා ඒව හොදලා මේ පාවිච්චි කරනවා. So that's how I use my lazy susans. මේ තවත් එහෙම lazy susan එකක් තියාගන්න තැනක් මගේ condiments. ඒ කියන්නේ එළියේ තියෙන condiments ටික දාලා තියන්න. ඒ කියන්නේ maple syrup ඒ වගේ honey ඒ වගේ ඒවා. ඉතින් lazy susan sometimes it's not available for everybody. lazy susan එකක් හදාගන්න විදිය මගේ channel එකේ තියෙනවා. ඔයගලන්ට උනම් බලන්න පුළුවන්. You can refer to the lazy susan video in my channel if you want to make your own lazy susan. අනික් hack එක තමයි මම පාවිච්චි කරනවා මේ 3-tier organizer එකක්, can organizer එකක්. So this 3-tier organizer enables you to put your cans or pretty much anything, and you can see that at different levels. එකම තට්ටුවේ තිබුණොත් පිටිපස්සටම පේන්න එපයි. දැන් මෙහෙම තට්ටු තුනකට තියෙනකොට පේනවා පිටිපස්සේ තියෙන්නේ මොනවද කියලා. ඉතින් මෙන්න මේ විදිහට එකක් තියාගන්න පුළුවන්. මේකට ඇත්තටම if you don't have these 3 tiers ඔයගලන්ට පුළුවන් මේ මොන හරි ලී කොට වගේ ඒවා ජාති මේ උසවල් තුනකට තියලා මේ වගේ එකක් හදාගන්න. ඉස්සර මගේ කලින් ගෙදර මම එහෙම තමයි හදාගෙන හිටියේ. දැන් මම කලිනුත් කිව්වනේ අපිට අපේ ගෙදර මම ලාච්චු ගොඩක් දාලා තියෙන කියලා. මොන දැන් මේ ලාච්චුව හරි ලොකුයි. දැන් මෙච්චරක් විතර ලොකුයි, ගොඩක් ලොකුයිනේ. ඉතින් දැන් මම මේ ඩ්‍රෝ එක ඇරියම මම කරලා තියෙන්නේ මේ ඩ්‍රෝ එක sections වලට divide කරලා තියෙනවා. මෙන්න මේ විදිහට draw dividers දාලා. මේ ඇත්තටම මගේ kitchen towels දාන draw එක. So මෙතන මේ අත පිහිදෙන towels, මෙතන දැන් තියෙන්නේ බඩු පිහිදෙන surface cleaner towels, and මෙතන තියෙන්නේ table mat. So මේවා වෙන් කරන්න මම මෙහෙම drawer dividers දාලා තියෙනවා. මේක ප්ලාස්ටික් එකක් මම මෙහෙන් ගත්තේ. ඉතින් එතකොට මේ ඔක්කොම එක ගොඩ යන්නේ. and මෙතන තියෙන්නේ මගේ පොඩි kitchen utensils නිකන් මේ extra items, tongs, garlic press එක, cut එක, ඒ වගේ ඒවා හැම වෙලෙම පාවිච්චි වෙන්නේ නැහැ. හින්දා මම මේකේ දාලා ටබ් එකක දාලා තියෙනවා. ඒකට ඒකත් එතන මේ හැම හැඩි වෙන්නේ නැතුව තියෙනවා. So this is how I've used this drawer with the drawer dividers. දැන් drawer dividers හොයාගන්න නැත්නම් what you can do is take small containers and you can divide your drawer. පොඩි tubs, baskets අරගෙන drawer එකේ දාලා ඒක ඒ විදිහට categorize කරන්න පුළුවන්. මේ තියෙන්නේ මගේ snacks drawer එක. පුතාගේ snacks සහ මෙතන තියෙන්නේ Vegemite, jam ඒ වගේ ඒවා. තව ඔය එක જાතිය snacks අතරම snacks drawer is empty. ගන්න වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මෙන්න මේ විදිහට තමයි මේ drawer dividers නැත්තම් මේ ඔයගලන්ට මේක divide කරගන්න පුළුවන් තව option එකක් using small storage containers.
Now when you're having a cupboard, especially if this at deep, ඇතුලේ තියෙන දෙයක් ගන්න සෑහෙන්න අමාරුයි. So what you can do is use a deep cupboard organizer. Like මේ වගේ ලොකු rolly tub එකක් ගන්න පුළුවන්. එතකොට මේක ඇත්තටම section කරලා තියෙනවා. There's lots of sections in this. එතකොට අපිට මේකේ ඕන කරන විදිහට දාගන්න පුළුවන්. දැන් මේක මම ඔය එක meal essentials දාලා මේක තනිකර water bottles දාලා තියෙන එක. So අපි කොහේ හරි යනකොට water bottle එකක් ගෙනියනවා නම් මේකෙන් තමයි අරගෙන යන්නේ. මේකේ තියෙන පොඩි coffee cups හදාගෙන යනවා නම් දාලා තියෙන ඒවා. ඒක මොනවම තමයි ඒක organize කරලා තියෙන්නේ. නැත්නම් otherwise you have to reach to the very back to access what's at the very back. ඉතින් මෙහෙම දැම්මම ඉතින් easy accessible. ඉතින් ඔන්නෝම තමයි මගේ කිචන් එකේ my top space saving hacks ටික මම පෙන්නුවේ. මේක මගේ favorite ඒවා ටික. ඔයගලන්ට වෙන වෙන ideas තියෙන්න පුළුවන්. එහෙම තියෙනවා නම් comment box එකේ ලියන්න. But this is what saves my space in the kitchen. එහෙනම් අදට වීඩියෝ එක wind up කරනවා. full kitchen tour එකක් මගේ channel එකේ තියෙනවා my organized kitchen කියලා. කැමති අය ඒක බලන්න පුළුවන්. තව ඔයගලන්ට ඕන නම් මගේ kitchen එකේ tour එකක් like cupboards ඇතුලේ organize කරලා තියෙන හැටි drawers ඇතුලේ කොහොමද මම organize කරලා තියෙන්නේ කියලා සිංහලෙන් වීඩියෝ එකක් කරන්න ඕන නම් මට comments වල ලියන්න. I'm more than happy to do that. මම කැමති මේ වීඩියෝ එක කරන්න ඔයගලන් ඒකට request කරලා තිබුණොත්. ඉතින් මේ kitchen එක කියන්නේ මගේ heart එක වගේ මේ ගෙදර මම වැඩියෙන්ම ආස කරන එකක් මේ kitchen එක ඇත්තටම අපි දෙන්න design කරේ. ඉතින් ඒ හින්දා අපිට ඕන විදිහට ඒක design කරා. මම දන්නවා හැමෝටම මේ opportunity එක නෑ. Not everyone can design their own kitchen. මොකද space issues තියෙන හින්දා. Trust me මමත් ආවේ පොඩි kitchen එකකින්. මම ඇත්තටම හිටියේ මේ ඕස්ට්‍රේලියාවට ඇවිල්ලා one bedroom unit එකක් අපි දෙන්න හිටියේ. ඉතින් with the time තමයි අපි මේ අපේ dream kitchen එක achieve කරගත්තේ. ඉතින් අපි හැමෝටම ඒක කරන්න පුළුවන්. ඉතින් මම ප්‍රාර්ථනා කරනවා ඔයගලන්ටත් ඔයගලන්ගේ dream kitchen එක හදාගෙන මේ ලස්සනට තියාගන්න පුළුවන් වෙයි කියලා. හැබැයි පොඩි kitchen එකක් උනත් අපිට ලස්සනට පිරිසිදුට පිළිවෙලට තියාගන්න පුළුවන්. ඒක ලොකු වෙන්න ඕනේ නැහැ. ලොකු වුණාම ඇත්තටම ටිකක් කරදරයි මේ ක්ලීන් අප් කරන්න ඒව කරන්න තියෙන හින්දා. ඉතින් මේ කියන්න එපා ඔයාට නම් ලොකු කිචන් එකක් තියෙනවා. ඔයාට ලස්සනට තියාගන්න පුළුවන්. නෑ එහෙම නෑ. පොඩි කිචන් එකකින් වුණත් මේක පටන් ගන්න පුළුවන්. හරියට efficiently systems ටික use කරොත්. ඉතින් එහෙනම් මේ tips වලින් ඔයගලන්ට මොකක් හරි ප්‍රයෝජනයක් වුණා නම් like එකක් දාන්න, comment කරන්න, subscribe කරන්න වීඩියෝ එකට. Until I see you in the next video. Happy organizing.